ආඩම්බර රෝස මල. එකමත් එක කාලෙක ලස්සන වනාන්තරයක් තිබුණා. මේ වනාන්තරයේ ගස්මල් එකිනෙකාට ගරු කරමින් හරිම සතුටින් ජීවත් වුණා. වසන්තයේ සුන්දර දවසක පතොක් ගහ සහ සූර්යකාන්ත මල අතර මැදට වෙන්න ලස්සන රෝස මලක් පිපුණා. ඒ මල තද රතු පාට පෙතිවලින් පිරුණ හරිම ලස්සන රෝස මලක්. මගේ නම රෝසි. මම පතොක්. මට ඔයාව මුණ ගැහෙන්න ලැබීම සතුටක් රෝසි. ඔයාගේ පෙති හරිම ලස්සනයි රෝසි. ඒ වගේම ඔයා හරිම සුවඳයි. මේ කිව්ව දෙයින් රෝස මල ගොඩක් ආඩම්බර වුණා. ස්තුතියි. හැමෝටම බෑ මම වගේ ලස්සන සහ සුවඳවත් වෙන්න. රෝස මල කිව්ව දෙයින් හැමෝම පුදුම වුණා. මම තමයි මෙතන ඉන්න ලස්සනම මල. බලන්න මගේ දිලිසෙන පෙති දිහා. මෙතන ලස්සන පැල ගොඩක් තියෙනවා රෝසි. ඒ අතරින් ඔයා එක්කෙනෙක් විතරයි. කොහොමද එහෙම කියන්නේ? බලන්න මේ පතොක් ගහ දිහා කටු විතරයි. කිසිම ලස්සනක් නෑ. රෝස මල කිව්ව දෙයට පතොක් ගහ තරහ වුණේවත් කේන්ති ගත්තේවත් නැහැ. ඒ වුණාට ඔයාගෙත් කටු තියෙනවනේ. මගේ කටු තිබුණට මං කොච්චර ලස්සනද? ඔයා ලස්සනයි තමයි. ඒත් ඔච්චර ආඩම්බර වෙන එක නම් හොඳ නෑ. ඔන්න ඉතින් වසන්ත කාලය ටික ටික ගෙවිලා ගිම්හාන කාලය උදා වුණා. ටික දවසක් යනකම් වැස්සක් ලැබුණේ නැති හින්දා රස්නෙත් වැඩි වුණා. සූර්යකාන්ත මල හරිම සතුටින් හිටියා. සූර්යකාන්ත මලට හිරු කිරණ වැටිලා ඇගේ මුහුණ දීප්තිමත්ව පෙනුණා. ඔන්න ඉතින් වැස්ස නැති හින්දා රෝස මල ටික ටික මැලවිලා පෙති හැලෙන්න පටන් ගත්තා. ඔය අතරේ දවසක් කුරුල්ලෙක් පියාඹල ඇවිත් පතොක් ගහේ වැහුවා. මේක දැකලා රෝස මල පුදුම වුණා. කුරුල්ලා මොකද මේ කරන්නේ? පතොක් ගහ ඇතුලේ තියෙන වතුර බොනවා. පතොක් ගහේ වතුර තියෙනවද? ඔව්, පතොක් ගහේ වතුර තියෙනවා. අපිට වගේ නෙවෙයි. පතොක් ගහට පුළුවන් වැස්ස නැති වුණත් ගොඩක් කල් ඉන්න. කුරුල්ලා ඇවිත් වතුර බොනකොට පතොක් ගහට රිදෙන්නේ නැද්ද? රිදෙනවා තමයි. ඒ වුණත් පතොක් ගහ හැමෝටම උදව් කරන්න හරිම සතුටින්. ඕනනම් ඔයාටත් පුළුවන් පතොක් ගහෙන් වතුර ටිකක් ඉල්ලගන්න. ඊට පස්සේ රෝස මල ගොඩක් ලැජ්ජාවෙන් පතොක් ගහෙන් වතුර ඉල්ලුවා. අනේ යාළුවේ මටත් වතුර ටිකක් දෙන්න පුළුවන්ද? පුළුවන් යාළුවේ. ඒක සුළු දෙයක්. මං ඔයාට වතුර දෙන්නම්. පතොක් ගහ ගොඩක් සතුටින් රෝස මලට වතුර දුන්නා. පතොක් ගහට අවමන් කරපු එක ගැන හිතලා රෝස මල ගොඩක් දුක් වුණා. ඒ වගේම ලැජ්ජා වුණා. ඉතින් රෝස මල පතොක් ගහෙන් සමාව ගත්තා. වතුර ලැබිලා රෝස මල ආයෙත් ලස්සන වුණා. ආයෙ කවදාවත් රෝස මල ආඩම්බර වුණේ නැහැ.